හයි ළමයි කොහොමද ඉතින් කට්ටියට හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අද ඔයාලට ඩේ බ්ලොග් එකක් තමයි ගෙනාවේ. ඉතින් ඩේ බ්ලොග් එකක් කියන්නේ මම මොනවද කෑවේ බිව්වේ කියලා තමයි ඔයාලට ගොඩක් වැඩිපුරම බලන්න තියෙන්නේ. ඉතින් හැමදාම වගේ මම උදේ නැගිටපු ගමන්ම කරන්නේ වතුර වීදුරක් බොන එක. ඊට පස්සේ පැයක් එකමාරක් විතර ඉඳලා තමයි මම මගේ කැරට් ජූස් එක බොන්නේ. ඉතින් ළමයි මට උදේට උයන්න බැරුව ගියා එදා. ඉතින් උයන්න බැරුව ගියා කියන්නේ ඇත්තටම කලින් දවසේ රෑ වැඩ වගේක් තිබ්බා. ඒ වැඩ ටික ඉවර කරලා නිදාගත්තේ පාන්දර 3 විතර වුණා. ඊට පස්සේ එලාම් එක තියලා නිදාගත්තාම උදේ වෙනකොට එලාම් එක තියෙන ෆෝන් එක ඕෆ් වෙලා. ඉතින් එලාම් නැතුව ලොවෙත් මාව හැරෙන්නේ නැහැ ළමයි. ඊට පස්සේ ටවුන් එකට ගිහින් එනින් ගමන ඉතින් අපි කෑම එකක් අරගෙන ආවා. මොකද අපි කියන්නේ එදා හස්බන්ඩ්ගෙත් වාඩු දවසයක් ගෙදර ඉන්න දවස. ඉතින් ඒ නිසා එනකොට අපි කෑම එකක් අරගෙන ආවා. ඉතින් දැන් ඔය මං කෑම කන ගමන් ඉතින් වීඩියෝ එකක් ගන්න හින්දා තමයි නම් ඔච්චර සංගරව කෑම කන්නේ නැත්නම් ඔච්චර සංගරව කෑම කන්නේ නෑ විහිළුවක් කරේ ඔය සාමාන්‍ය විදිහ මගේ හරියද. ඉතින් ළමයි මම චිකන් කටු කන්න ගොඩක් කැමතියි. ඔයාලා නම් කොහොමද නැහැ මම නම් කැමතියි. ඉතින් කෑම හැම තිබ්බොත් මම අනිවාර්යෙන් චිකන් කටු කනවා. තැන නොතනක් නෑ මට ඒකට. හරිද? ඉතින් ඊට පස්සේ අපි මස් රොටිත් ගෙනාවා. ඉතින් බත් කාලා ටිකක් වෙලා ඉඳලා ඉතින් ෆිල්ම් එකක් බල මස් රොටිත් කෑවා අපි. ඉතින් ළමයි ඔය ඔක්කොම જાති දැන් කාපුවාම තඩි බඩගිරියක් එනවානේ මට නම් එනවා. ඉතින් ඒ හින්දා මම මේ විදිහට ස්ලිම් ටී එකක් බොනවා විනාඩි 20ක් විතර ඉඳලා. අපි ටවුන් ගිහින් එද්දි ඔන්න ඔය දෙකත් අරන් ආවා. හස්බන්ඩ් නම් අර ඇතුලේ පොල් දාපුව කන්න තමයි කැමති. මං ආස නෑ ළමයි ඒවට. මම කැමති ඇතුලේ පීනට් දාපු චොක්ලට් වර්ග කන්න. ඉතින් හස්බන්ඩ් ගොඩක් පැණි රස කනවා. එයා තව අර චොක්ලට් එක උඩට පැණි දාගෙනත් කනවා. ඒ නැතත් ඉතින් මට කන්න දෙන්නෙත් නෑ මගේවත් කනවා. මම පොඩි කාලා දිනුවා. එයා ඔහොම තමයි ළමයි. එයා ඉක්මනට එයාගේව කාලා මගේව ටික ඊට පස්සේ කන්න එනවා. මොනවා වුණත් ඉතින් පවුනේ ළමයි පොඩි එකාගේ ආසාව කියලා මමත් ඉතින් දෙනවා. ඊට පස්සේ ළමයි මන් දවල්ට ඉව්වා. මං ඉව්වේ රාමු කිරට හදලා ඉස්ස තෙල් දාලා කොළ මැල්ලුමක් හැදුවා. ඉතින් මේ කොළ සම්බෝලෙත් රාමු කොළමයි. ඉතින් ළමයි රාමු ගම ගොඩක් අය කන්න කැමති නෑනේ. උනාට රාමු හදන්න ක්‍රම තියෙනවා ළමයි. එක විදිහේ ක්‍රම තියෙනවා. ඉතින් අම්මලාගෙන් ආච්චිලාගෙන් අහලා හදන්න රහට හදන්න පුළුවන් මේවා. ඊට පස්සේ අපේ ගෙදර හස්බන්ඩ් රටින් ගෙනලා තිබ්බා. එයා කේක් එකක් හදන්න තමයි ගෙනලා තිබ්බේ. ඉතින් බත් කාලේ ඉවර වෙලා මම ඒක කඩලා එකක් දෙකක් කෑවා. ඒ වුණාට මහත් වෙන කට්ටිය ඉන්නවානේ. ඇඟවල මහත් වෙන කට්ටිය එයාලා වැඩි කන්න එපා. කෙට්ටු වැටෙනම් ප්‍රශ්නයක් නැහැ. එහා පැත්තේ හස්බන්ඩ් සින්දු දාලා. දාම. හස්බන්ඩ් නැවිලා මට වීඩියෝ කරන්න දෙන්න එයා එක එක විකාර කරනවා. ඔන්න ඔතනින් පස්සේ තමයි ළමයි අපේ ගෙදර තුන්වන ලෝක යුද්ධ පටන් ගත්තේ. නෑ ළමයි නෑ එහෙම නෑ. අපි දෙන්නේ ඉතින් දන්නේ නැද්ද ජොලියෙන් ඉන්නවා. ඉතින් ඔහොම තමයි. හරි ඊට පස්සේ ළමයි දවල්ටත් කෑම කාලා ওই විදිහට විනාඩි 20ක් විනාඩි 30ක් විතර ඉඳලා තමයි මගේ ස්ලිම් ටී එක මම බොන්නේ. ඉතින් ළමයි කාලයකට පස්සේ මම මිල්ක් ෂෝරිස් බිස්කට් තිබෙන කිරි එකක් බොන්න හිතලා මම හවසින් කිරි එකක් බිව්වා. හරි දැන් මේ අලි පැටිය වගේ ඇඳගෙන ගමනක් යන්නේ. ඉතින් මං කොහෙ ගියත් ගන්න එකම දෙයයි ළමයි ලිප් බාම් එක විතරයි මම පාවිච්චි කරන්නේ. මේකක් මොකුත් මං කොහොම පාවිච්චි කරන්නේ නැහැ. දැන් ඉතින් මේ ඇතින්න වගේ ඇඳගෙන මං කොහෙද යන්නේ කියලා ඔයාලා බලනවා ඇතිනේ. යන්නේ ළමයි පන්සලට. මං අර ඔයාලට මගේ පොසන් වීඩියෝ එකේදී කිව්වේ අපේ ගෙවල් ළඟ පන්සලේ පොසන් කලාපයක් තියෙනවා කියලා. ඉතින් ඒක බලන්න තමයි ආවේ. ළමයි මෙහෙමයි දැන් අපේ මේ පැත්ත ගොඩාක් ඉන්නේ කතෝලික කට්ටිය. ඒකේ තොරණක් තිබ්බා. ආය කුඩුව තිබ්බා. ආය වංක ගිරියක් තිබ්බා. ඒ වගේ දේවල් තමයි තිබ්බේ. ළමයි මට මාර වැඩක් වුණේ. ඇත්තටම වංක ගිරිය කිව්වහම මං හිතුවා අර හෝඩුවාවල් දිදී පාර හොයාගෙන එන්න ඕනේ ඒකක් කියලා. නෑ ළමයික හොල්මන් මන්දිරයක්. ඔයාලා නම් ජීවිතේටවත් යන්න එපා වංක ගිරිය කියලා තිබ්බොත් ඒක උගුලක්.
ඉතින් චුටි පොඩ්ඩියන්ට මෙන්න මේ වගේ දේවලුත් තිබ්බයි හේ. ඊට පස්සේ ළමයි ඉතින් කන්න තමයි ගියේ අපි දෙන්න ගොඩක්ම. මේක මේ පීසා වඩේ කියලා එකක් රුපියල් 100ක් විතර උනේ එකක්. ඒක රසයි ළමයි ෂේප් එකකට ලොකු ඉස්සෙක් දාලා එහෙම තියෙන්නේ. ඊළඟට ළමයි අපි ගත්තේ අර අල බැදලා කූරේ ගහලා ඒකට අර සොසේජ් එකක් ගහලා දෙන්නේ. අනේ ළමයි මට ඒකට කියන්න නම මතක නෑ. ඊට පස්සේ අපි ඒකකුත් ගත්තා. හස්බන්ඩ් ඉතින් ඔය මට සොසේජ් එක එයා කටයි මට කටයි එයා කටයි මට කටයි ඉතින් ඔය කන ගම. ඊට පස්සේ ළමයි අපි ඉස්ස වඩේ උළුඳු වඩේ ගත්තා. ඉතින් තෙල් කෑම තමයි ළමයි ගොඩක් තිබ්බේ. ඉතින් ওই තැන්වලදී එහෙමනේ තියෙන්නේ. ඊට පස්සේ ওই තෙල් කෑම කාලා දොඩම් බීම එකක් අරගෙන බිව්වා. ඒ වගේ දෙයක් ඇඟට හොඳයිනේ ළමයි. දැන් ඉතින් බයින්න එපා ආවෝ මං කන්න ගිහින් කියලා නැහැ. අපි පන්සල වැඳලා කරලා තමයි ළමයි එහා පැත්තට ගියා. ආපහු පන්සල මැදින් මේ පැත්තට ආවා. මෙන්න මෙයා ලස්සනට මේ බෞද්ධ ගීත කිව්වා මාර ලස්සනයි ළමයි. ඔය විදිහට තමයි දවසක් කියුනේ. ඉතින් ඔයාලා කමෙන්ට් කරන්න ළමයි මගේ වීඩියෝස් වලට මං ආසයි ඔයාලා කමෙන්ට් කියන්න මං ඒවට අනිවාර්යයෙන් රිප්ලයි කරනවා. එහෙනම් අලුත් vlog එක හැමෝටම ගිහින් එන්න. බයි.